2025 වසරට අදාළ අපොස සාමාන්‍ය පෙළ විභාගය ඔයාලා මුහුණ දුන්නා. ඉතින් ඒ ගැන දැන් නොඉවසිල්ලෙන් බලන් ඉන්නේ කවද්ද රිසල්ට් එන්නේ, කවද්ද අපිට අපේ රිසල්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ, කවද්ද ඒ ලෙවල් වලට අපි පටන් ගන්නෙ. ඉතින් මේ තොරතුරු ගැන හරිම තොරතුරු ඔයාලට දැනගන්න මගේ චැනල් එක හරහා අපුරු. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් දැනට නිකුත් කරලා තියෙන නිවේදනය මං කලින් වීඩියෝ එකත් කිව්වා ජුනි මාසයේ මැද සතියේදී නිකුත් වෙන බවට. නමුත් දැන් අපිට ආරංචි වුණා හරිම දිනයක් මෙන්න මේ විදිහට නිකුත් වෙනවා කියලා. මං දැන් ඔයාලට කියන්න යන්නේ ඒක. ඉතින් අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දීපු සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ඉතින් ඉහළම සාමර්ථ්‍යයක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න මතක ඇතුව, ඒ වගේම අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන් තරම් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවටත් ෂෙයා කරන්න. ඉතින් දැනට ප්‍රතිඵල නිකුත් වෙන දවස විදිහට ජුනි මාසේ 15 වෙනිදා ඔන්න අපිට ආරංචි වෙලා තිනවා. ඉතින් මේ ගැන මම හරිම තොරතුරු ඔයාලට අරන් එනවා. හරිම වෙලාව සහ කොහොමද ප්‍රතිඵල බලන්නේ කියලාද මං ඉස්සරහා වීඩියෝ වලදී අරන් එනවා. ඉතින් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න.